මේ මං කැව්වට කමක් නැද්ද? කමක් නෑ නෑ. ඉෂිත මං ඔයාට මගේ අතින්ම රස කෑම එකක් හදන් ආවා. ඔන්න ඔක්කොම කන්න ඕනේ. අපි කන්නයි යන්නේ. කන්. කන්. මේක හරිම රසයි. චුට්ටක් කාලා බලන්නකෝ ඉෂිත. මචං කාපන් මේ. මැඩම් එයාගේ අතින් හදාගෙන ඇවිල්ලා තියෙන කාපන්. ආ good. හරි. තව එකයි. ආ ආ. ඔන්න ඔන්න ඔන්න. ආ. රසයි නේ? ඇතිද? බඩ පිරුණද? සනුන් මේ ඇයි මචං? මැඩම් මෙයාට මේ ටොයිලට් යන්න ඕනේලු. මොනවාද මේ? මට මොකද්ද මෙතන වෙන්නේ කියලා කියන්කෝ. මට ඒ වඳින්න බෑ යනකම් ඉන්න යකෝ මේ කියන්නේ සීරියස් අරන් ඉන්නේ. ඉතින් මට සල්ලි දෙන්න. මොකක්? මොකද්ද කියන්නේ සල්ලි දෙන කතාව? අර උඹට කිව්වේ නෑ මම කෑම කොන කතාවක් කරේ. ඇති දැන් අපි යමු. මොකද? මොකද ඇති? මොකද මේ සල්ලි දෙන කතාව කියන්නේ? මට දැන් කියන්නේ මම ගියාට පස්සේ යන්කෝ අයියේ. හරි දැන් මේ දැන් කීයද දැන්? වැඩි වෙලාවක් නෑ දැන් ඇයි යන්නේ යමුකෝ. වෙන ටයිම් පැනලා තියෙන්නේ මට සිගරට් එකක් ඕනේ. ඒ වාගේ බෝඩින් සල්ලි මම මාස 3ක් ගෙවුවා. මේ ගෑණි යනකම් ඉන්නකෝ. යමු. අර අරන් හිටන්. පොඩ්ඩක් හිටන් මට චූ බරයි. දාන්න. දාන්නකෝ.